අද අපි ඇවිත් ඉන්නේ බෝපත් ඇල්ලට. What's up guys? අද අපි ඇවිත් ඉන්නේ බෝපත් ඇල්ලට. බෝපත් ඇල්ලට ආවේ අයියලා කට්ටියක් එක්ක. අපි දැන් මේ බෝපත් ඇල්ලේ නාන්න යන්නේ කට්ටිය නම් නානවා. මට නාන්න කිසිම අයිඩියා ගන්න නැහැ. ඔයගලන්ට පේන ඉතින් කට්ටිය. පට්ට සෙනගක් ඉන්නවා. අද වෙසක් දවසේ සෙනසුරාදා. අද කට්ටිය නාන්න යන්න හදන්නේ. ඉතින් මාත් පල්ලෙහාට යනවා. බෝපත් ඇල්ලේ ෆුටේජ් ටිකක් වීඩියෝස් ටිකක් බලමු රෙකෝඩ් කරගත්තොත් අනිවාර්යෙන් දාන්නම්. ඉතින් මේ අපේ බෝපත් ඇල්ලේ බයික් ටුවර් එක. බෝපත් ඇල්ලේ ආපු පළවෙනි වතාව පට්ට දැනටවත් පට්ට අතල්ල කයිත් තියෙන්නේ. අනිවාර්යෙන් ආපෝන එනවා. සුපිරි ප්ලේස් එක. අපි අලු කට්ටියක් ඉන්නවා. කට්ටිය හායි යන්න! හායි යන්න! මේකයි බෝපත් ඇල්ල කියන්නේ. බෝපත් ඇල්ලේ ෂොට් එක තුනක් ගන්න අයිඩියාස් තියෙනවා. වෙනදි නාවර කරගෙන ඉන්නේ. ෂේප් එකේ තුනම් පාරක් වැදෙනකන් ඉඳලා වීඩියෝස් ටික ගහන්න. එන අපි යා අඩ වේග කරි මාරම ලස්සනයි මාරම පට්ට කූල් වතුර පට්ට ෂික් මම ඇඳුමක් ගෙනාගෙන නාන්න අපරාධය ඇඳුමක් ගෙනාව නම් කියලා හිතනවා මාරම ලස්සනයි ඒකින්ද අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න ඔයාලා මේකට ඇවිල්ලා නැත්තම් බෝපත් ඇල්ලට ඇවිල්ලා නැත්තම් එන්න මෙතෙන්ට ඇවිල්ලා හරියට නාල යන්න මෙතන දැනටමත් මිනිස්සු 100කට වැඩියෙන් ඉන්නවා ඇවිල්ලා හරියට නාල යන්න කට්ටිය මොනවත් වෙන්න බය වෙන්න එපා ගොඩක් ඇලි වලට ගිහිල්ලා නැහැ තාම. මොන හරි ඇලි දෙක තුනකට ගිහිල්ලා තියෙන්නේ. ඒ ඇලි වලින් මේ ඇල්ල තමයි සුපිරිම ඇල්ල දැනට ඇවිත් තියෙනවා. අනේ මන්ද මට හිතෙන විදිහද කියලා. නැත්තම් මේ ඇල්ල තමයි ඇවිල්ලා බලන්නේ බෝපත් ඇල්ල. මෙතන තමයි බෝපත් ඇල්ල එන්ට්‍රන්ස් එක. මෙතනින් තමයි ඇතුල් වෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේ පැත්තෙන් ගිහිල්ලා අන්න අතන ඇල්ල ක්‍රොස් කරලා අපි යන්න ඕනේ උඩට. එතකොට තමයි ඇල්ල සෙට් වෙන්නේ. අර ආගන්න යන්න අරු. මෙයා තමයි මොකද්ද ලයිව් මොකද්ද ලයිව්? ලයිව් මොකක්ද කරනවා යා? ඔයා සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේද? මොකක්ද ඔය channel එක කියන්නේ? ලයිව් හිට්ස් channel එක subscribe කරන්න. එයාට නම් මම හිතන්නේ subs ලා ඉන්නවා 900 ගණක්. 1600ක් විතර ඉන්නවා. ඒකින්ද අවුලක් නැහැ subscribe කරන්න ඕනේ. මට 6ක්
ආනාරයවත් subscribe කරන්න. මොකද්ද channel එකේ නම? කුමුදි චමල්ක සේන රත්න channel එක subscribe කරන්න. ඉතින් මේක තමයි මේක තමයි අපේ vlog එකට videos මදි වගේ අනේ මන්ද. ඉතින් මේක තමයි වීඩියෝ එක. බලමු තව යනක බං මොනාරි වීඩියෝස් ටිකක් කරගන්න පුළුවන් වේද කියලා. එච්චරයි. bye.